Dinuka with Electro. අයුබෝවන් ඔයලා හැමෝටම මම අද වීඩියෝ එකකින් ගෙනාවේ Bluetooth ස්පීකර් එකක්. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මම මේ පෙන්නන්නේ මිනි DT මොඩියුල් එක. ඊට පස්සේ මිනි ඇම්ප් එක මේක 5 වොට් වලින් වැඩ කරන්නේ. මේ තියෙන්නේ charging කරන TP 4056 මොඩියුල් එක සහ බැටරියක් අපිට අවශ්‍ය වෙනවා. ඉතින් යාළුවනේ මේ විදිහට මේ මොඩියුල් එක අරගෙන ඔඩියෝ අවුට්පුට් වෙන වයර් තුන අපි මේ විදිහට පාස් කරනවා. මේ විදිහට අපි දැන් වයර් තුනම පාස් කරගෙන ඉවරයි. ඊට පසුව අපි මිනි ඇම්ප් එකට අපි මේ වයර් තුන පාස් ගන්න ඕනේ. මේ විදිහට අපි දැන් මිනි ඇම්ප් එකට පාස් කරනවා. ඊට පස්සේ අපි TP 4056 මොඩියුල් එකට බැටරිය සහ පවර් අවුට් එකට වයර් ටික අපි මේ විදිහට පාස් ගන්න ඕනේ. දැන් අපි මේ විදිහට දනරින බැටරියට පාස් ගන්නවා. දැන් බැටරියට පාස් කරන ඉවරයි. දැන් අපි පවර් අවුට් එක මේ විදිහට පාස් ගන්න ඕනේ. දැන් අපි Bluetooth මොඩියුල් එකට පවර් වයර් දෙක පාස් කරනවා මේ විදිහට. ඊට පස්සේ මිනි ඇම්ප් එකටත් ඒ විදිහටම දණ්ඩෙන පාස් කරනවා. ඊට පස්සේ බැටරි charging in එකේ වයර් දෙක අපි USB කේබල් එකට සම්බන්ධ කරගන්නවා පාස් කරනවා. බැටරියෙන් අවුට් වෙන වයර් එකට අපි ස්විච් එක මේ විදිහට සම්බන්ධ කරගන්න අපිට අවශ්‍ය වෙලාවට on off කරගන්න. දැන් මේ මොඩියුල් දෙකේ තන වයර් දෙක මේ ස්විච් එකට සම්බන්ධ කරගන්නවා. එහෙම සම්බන්ධ කරගෙන අපි on කරලා බලමු මේක වැඩ කරනවද කියලා. දැන් වැඩ කරනවා. ඊට පස්සේ මිනි ඇම්ප් එකේ දනරින ස්පීකර් දෙකටම අපි සම්බන්ධ කරගෙන මේ විදිහට අපි මේ පොඩි සෙට් එකට අපි හයි කරගන්නවා. අපි බලමු කොහොමද අපි මේක on කරපුවාම සවුන්ඩ් එක කොයි වගේද කියලා බලමු. Dinuka with Electro. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් මම subscribe කරන්න, comment කරන්න, like එකක් දාන්න, share කරන්න. ඉතින් නැවත අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.